ඉවසන්නම් රත්තරනේ සතුටින් නම් ඔබ ඕනේ මහත්තයා. ඔබ හත්යාවක් නෑ. ආ තෝ ආවද? මොකද්ද පොළ ප්‍රශ්නේ? පොර්ලේ මහත්තයා මට ප්‍රශ්න ගොඩක ඉන්නේ මං. මොකෑ? පොර්ලේ මහත්තයා මම මේ හිටියට පිනා වගේ හිටියට මට පුළුවන් එක පත තියෙන ඕන දෙයක් කරන්න ඔය හිතන්නේ කදික ලොක්කෙක් කියලා. වහෙන් යනවා නැතුව කියාපු එකත් ඔකේ ප්‍රශ්නේ. මට ඕන ඒ තමයි පොර්ලේ මහත්තයා දවස් ගානක් ආවනේ හම්බුන්නේ නෑනේ මුනිච්චු උන්නේ නෑනේ. ඉතින් පොළ මට වැඩ තියෙනවනේ. පොර්ලේ මහත්තයා මං මෙහෙමයි මේ කෙටියෙන් කියාපිය. මට ඕන රම්මැණිකා මං රම්මැණිකා ඕ කදිකට බෑ මට තමයි මැඩල් කරන්න පුළුවන්. මං ඒ කියන්නේ ඉන්න ආදරෙන් ඉන්නේ. එතකොට පුළුවන්? පොර්ලේ මහත්තයා මම දන්නවා ඩීප් ගහන්න දන්නවා මම හත්තිය තියෙන කදිරා වගේ නෙමෙයි මම මට ගහන්න පුළුවන් මට වෙඩි තියන්න පුළුවන් ඔය. එතකොට සෝක් එකක් තියෙනවද? ඔව් මම මට ඕන මේ මම මට පුළුවන් මේ රන්මැණික මේ කරගන්න. මට මං ඒක ආදරේ මේ කොරලේ දැන් රම්මැණික එතකොට කැමතිද? ඔව් ඉතින් ආ කොරලේ මහත්තයා කියන දේ තමයි ඉතින් කොරලේ මහත්තයා මට මං ඒක තමයි මුඩි රම්මැණික කැමති නම් මට ප්‍රශ්නයක් නෑ. දැන් කදිරා આવොත් මොනවා හරි කදිරාගේ කියන්නේ කදිරට වැඩිය මම ශක්තිමත් පුදුම අනේ කොරලේ මට දැක්කම මට පුළුවන් ගොවිතැන් කරන්න පුළුවන් කදිරට වගේ තුවක්කුව කදිරා හේන් ගෝල් කීපයක් කරන තෝ එක හේනක්වත් වගේ කරුණ නැති එකේ තෝ පිනා කියන්නේ ඒකනේ. මට මේ පුළුවන් හොඳ ශක්තියක් තියෙනවා එතකොට මං ඒක මං දැන් කොරලේ මහත්තයා මම ආදරේ ඈ ඒ විදිහට මම මෙහෙම කොරලේ මහත්තයා මේ ගමන් නෑ ඉතින් අවුලකුත් නෑ ඉතින් කදිරට මං බය නෑ හැබැයි එහෙම මට පුළුවන් එහෙම ශක්තිය. හරි. හොඳයි හොඳයි. එතකොට ආ බලාපියකෝ. අර කදිරා නේද එන්නේ? ඈ? කදිරා මෙහාට වරකෝ. කදිරා එහාට වරකෝ.